Hi everyone, welcome back to my YouTube channel. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයකට උත්තරයක් ගැන. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා හැමෝම මගෙන් මැසේජස් දාලා අහන ප්‍රශ්නයක් තමයි මම බීඩ්ස් ගන්නෙ කොහෙන්ද කියන එක. ඉතින් ඒ වගේම මම ටූල්ස් ගන්නෙ කොහෙන්ද කියන එක. මම මගේ බිස්නස් එක පටන් ගත්ත කාලේ බිස්නස් එකට ඕන කරන බීඩ්ස් ගත්තේ AliExpress එකකින්. මුල්ම කාලේ මට බීඩ්ස් හොයාගන්න තැන් නැති වුණායින් පස්සේ මං පිටකොටුවට ගියා. පිටකොටුවේ ගොඩාක් කඩවල් තියෙනවා බීඩ්ස් ගන්න. හැබැයි අපි හොයන ලස්සන චාම්ස් එතකොට එක එක ඩිසයින් වල බීඩ්ස් පිටකොටුවෙන් හොයාගන්න අමාරුයි. පිටකොටුවේ නැති තරම් ඇත්තටම. ඔයාලා බෑග්ස් හදන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් බීඩ්ස් වලින් අන්න ඒවට ඕන කරන කබළු තොග වශයෙන් ගන්න පුළුවන් පිටකොටුවට ගියායින් පස්සේ. ඉතින් මම හොයපු ජාතියේ ලස්සන චාම්ස් බීඩ්ස් ලංකාවේ තිබ්බේ නැති නිසා මම හිතුවා මගේ බිස්නස් එකට ඕන කරන ඒවා මට ගෙන්නන්න වෙනවා කියලා. ඉතින් ඒක නිසා මම මුලින්ම ඕඩර් එක දැම්මේ AliExpress එකකින්. ඊට පස්සේ තමයි මම Shein එකෙන් ඕඩර් කරන්න පටන් ගත්තේ. Shein එකෙන් මම ගෙන්නපු කාලේ ඇත්තටම ටැක්ස් වැදුනේ නැහැ. මං ඕඩර්ස් දෙක තුනක් දැම්මට පස්සේ තමයි ටැක්ස් එක වදින්න පටන් ගත්තේ. ඉතින් ටැක්ස් එකටත් ටිකක් ලොකු ගාණක් ගියා. හැබැයි Shein එකෙන් ගෙන්නද්දි ඔයාලට ලොකු වාසියක් තියෙනවා. මොකද එක පැක් එකක ගොඩාක් අයිටම්ස් තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයාලා අපි හිතමු බීඩ්ස් පැක් එකක් ගත්තා කියලා ඒ බීඩ්ස් පැක් එකම දැන් ඒ බීඩ්ස් පැක් එකේ බීඩ්ස් 100ක් තියෙනවා. ඒ 100ම වෙන්නේ රුපියල් 300 ගාණක් 400 ගාණක් විතර. හැබැයි මෙහෙන් ඒ තරම් ගාණට ඒ තරම් ප්‍රමාණයක් ගන්න බැහැ ඔයාලට. Shein එකට අමතරව තව ඔයාලට තෙමු එකෙන් බීඩ්ස් ගෙන්න ගන්නත් පුළුවන්. තෙමු එකෙනුත් ඒ වගේම ගොඩක් අඩුයි. වාසිය තියෙන්නේ Shein එකේ වගේ ටැක්ස් වදින්නේ නැති එක විතරයි. ඉතින් දැන් මම මේ ඔයාලට පෙන්නන්නේ මං තෙමු එකෙන් ඕඩර් කරපු බීඩ්ස් වගයක්. හරි ක්වොලිටි ඔයාලට පේනවා ඇති. ඉතින් දැන් නම් මම මේ පෙන්නන්නේ මගේ වීඩියෝ කරද්දි මට ඕන කරන ෆෝන් එක හරියට තියන්න පුළුවන් එහෙම විදිහට ස්ටෑන්ඩ් එකක්. ඒක වුණත් හරි ක්වොලිටි ළමයි, හොඳ හයියට තියෙනවා. ඉතින් ඔයාලට බීඩ්ස් විතරක් නෙමෙයි මේ වගේ අයිටම්ස් වුණත් තෙමු එකකින් ගෙන්න ගන්න පුළුවන්. ඔයාලට මං කියන්න නැතුව ඇති මම බීඩ්ස් සෙල් කරන්න පටන් ගත්තා. මොකද හැමෝම මැසේජ් එකක් දාලා අහන දෙයක් තමයි අක්කේ ඔයා බීඩ්ස් සෙල් කරනවද කියන එක. ඉතින් මේ තියෙන්නේ මගේ පළවෙනි බීඩ්ස් ඕඩර් එක. ඒ නංගි එයාට ඕන කරන අයිටම්ස් වල ලින්ක්ස් ටික මට තෙමු එකෙන් සිලෙක්ට් කරලා එව්වා. ඉතින් ඒක නිසා මට තව ගොඩාක් ලේසි වුණා එයාගෙන් බඩු ටික ගෙන්න ගන්න. ඉතින් ඔයාලා ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න හිතන් ඉන්නවා නම් ඒකට බීඩ්ස් හොයනවා නම් ඉතින් ඔයාලටත් පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙන නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ බිස්නස් එකට ඕන කරන බීඩ්ස් ගෙන්න ගන්න. බීඩ්ස් විතරක් නෙමෙයි ටූල්ස් වගේ අයිටම්ස් වුණත් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් දැන්. මේ තියෙන්නේ ඉතින් මං මගේ බීඩ්ස් ඕගනයිස් කරගන්න ගෙන්නපු අනිත් ඕගනයිසර් බොක්ස් එක. මේක උනේ රුපියල් 400 ගාණක් විතරයි. මේ තියෙන්නේ මං මෙහෙන් ලංකාවෙන් ගත්ත එක. ඒක රුපියල් 800ක් විතර වුණා. මේ තියෙන්නේ මං මගේ මුල්ම කාලේ ෂේන් එකෙන් ඕඩර් කරපු බීඩ්ස්. ඔයාලට පේනවා ඇති මේ වගේ ඩිසයින්ස් ලංකාවෙන් හොයාගන්න හරිම අමාරුයි. ඇත්තටම නැති තරම්. ඒ වගේම මම මේ ටූල්ස් ගත්තෙත් ලංකාවෙන්. මේ ටූල්ස් නම් පිටකොටුවේ ඇති කියලා මම හිතනවා. මොකද මම මේක ගත්තේ කළුතරෙන්. කළුතර තියෙන ජුවලරි ෂොප් එකකින්. ඉතින් ඔයාලට ජුවලරි අයිටම්ස් හදන්න ඕන කරන දේවල් ගෙන්න ගන්න ඕන නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එහෙනම් ඉතින් ළමයි අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. අලුත් වීඩියෝ එකක් අරන් එනකන් පරිස්සමෙන් ඉන්න. බයි..